Hello, welcome guys. ඔන්න මේ අද ආවා මේ blog site එකක් බලන්න. දැන් මෙච්චර කල් කරේ sites develop කරපු එක. ඉතින් අද theme එකක් download කරගන්න තමයි මේ ආවේ. ඉතින් theme එක view වෙන්න දැම්මා. අපි බලමු කොහොමද output එක කියලා, කොයි වගේ එකක්ද කියලා. ඉතින් මම මේක අහම්බෙන් දැක්කේ මට මේ blog site එකකට අලුත් theme එකක් හොය ඉතින් පේන විදිහට නම් අවුලක් එහෙම නැහැ ලොකුවට. ඉතින් බලමු අපි. මෙහෙම පල්ලෙහාට යමු. හරි මේ තියෙන යාලගේ sample blocks ඒ වගේම memory කියන්නේ යාලගේ theme එක. ඉතින් මම හිතුවා responsive එකක් check කරලා බලන්න ඕනේ කියලා. ඉතින් මේ වගේ තමයි mobile එකේ එන්නේ. ඉතින් අවුලක් නැහැ. මෙයාලගේ මේ sample content එකක් තමයි ඔය දාලා දීලා තින්නේ. ඉතින් මේ sample text නම් අපිට ඇත්තටම වැඩක් නැහැ. අපි ඒවා remove කරනවා. ඉතින් මම දැන් මේ ඉන්න site එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මේකේ වල පේනවා මේ packages ගොඩක් තියෙනවා. මාසයකට $9යි එහෙම නැත්නම් අවුරුද්දකට ගෙවනවද එහෙම ගොඩක් දේවල් packages තියෙනවා. ඒ වගේම මේ ආට මේකට sign in වෙන්න පුළුවන් Facebook කරහා, ඒ වගේම Google එක හරහා, ඒ වගේම ඔයාගේ direct email කියන්නේ web email එකක් තියෙනවා නම් ඒක හරහා එන්නත් පුළුවන්. එහෙම ප්‍රශ්නකුත් නැහැ. ඉතින් මම හදන්නේ දැන් මේ Google එක හරහා තමයි මම log වෙන්නේ. ඉතින් ඔයාලට Google account එකක් තියෙනවා නම් Google account එක හරහා ඔයාලට log වෙන්න පුළුවන්. ඉතින් මේ මම billing address ඒව මේව ටික fill කරගන්නවා. පොඩි වෙලාවක් ගන්නවා ඒ ටිකට. ඉතින් මම ඒ හින්දා ඒ ටික fill කරගෙන යනවා අනිවාර්යෙන්. මොකද billing address අපි payment එකක් කරද්දී අනිවාර්යෙන් ආරක්ෂාවක් තියෙන්න ඕනේ. ඒ වගේ මොනවා හරි recover method එකක් තියෙන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් යාලත් ඒවා ඉල්ලලා තියෙනවා. ඉතින් ඒ ටික fill කරගන්න ඕනේ. ඉතින් මගේ කාඩ් එකේ numbers ටික add කරගන්න යන්නේ මේ field එකේ. ඉතින් මම කරන්නේ payment කරන්නේ BOC කාඩ් එකකින්. ඉතින් මේ වගේ කාඩ් එක add කරනවා නම් international payment access තියෙන්න ඕනේ කාඩ් එකට. එහෙම නැත්නම් අපිට payment එක කරගන්න වෙන්නේ නැහැ. ඉතින් අපි කාඩ් එකට details ටික දාලා next කරාට පස්සේ එයාලා අහනවා දැන් මේකේ payment එක මේ මෙච්චරයි මේ කරනවද කියලා. ඉතින් creative market කියන site එකට register වෙන්න අපෙන් යම්කිසි ඩොලර් ගාණක් ගන්නවා. ඉතින් ඩොලර් 9ක් විතර. 9.95ක් කියන්නේ ආසන්න 10ක් නේ. ඉතින් රුපියල් 3000 ගාණක් වෙනවා. ඉතින් මෙතන ඔයාලා පේනවා ඇති. යාලා පේන්නලා දීලා තියෙනවා 105ක් මම හිතන්නේ ඩිස්කවුන්ට් එකක් දෙනවා කියලා තිබ්බනේ. ඉතින් ඒ ඩිස්කවුන්ට් එක නම් ඇඩ් වෙලා තියෙනවා. ඩොලර් 16ක් 17ක් වගේ තමයි ගෙවන්න වෙන්නේ. ඉතින් එහෙනම් අපි පේමන්ට් එක කරමු. ඔන්න මම ක්ලික් කරා confirmation බටන් එක. අපි බලමු පේමන්ට් එක කොයි විදිහට වෙයිද කියලා. ඔන්න මාව රීඩිරෙක්ට් වෙනවා. හරි. ඔන්න ආවා අපේ payment එක හරි success. ඉතින් මේ පේනවනේ මෙතනින් අපිට download කරගන්න පුළුවන් theme file එක. ඉතින් රුපියල් 10000ක විතර payment එකක් කරා registration එකටයි, ඒ වගේම theme file එකේ cost එකටයි. ඉතින් හරි MB 2ක් එහෙම නැත්නම් MB 3ක් විතර තමයි අසන්නව තියෙන්නේ. හරි download කරගත්තා අපි theme file එක. ඉතින් මම ඊළඟ වීඩියෝ එක අරන් ඉන්නම් මේක setup කරගන්නේ කොහොමද, customization කරගන්නේ කොහොමද කියලා. එහෙනම් ඒ වීඩියෝ එකෙන් හම්බ වෙමු.